ආයිබෝන් හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම හැම බැඩිහිටියෙක්ම හැම දරුවෙක්ම හම්බ වෙන්න ආවා අලුත් වීඩියෝ එකක් අරන්. ඉතින් මතක ඇති ගිය වීඩියෝ එකකින් මම කිව්වා ඊළඟ වීඩියෝ එකේදී මම කතා කරනවා කියලා මගේ channel එක කියන්නේ Real Start English කියන channel එක පාවිච්චි කරලා කොහොමද ඉංග්‍රීසි ටික මුලින් ඉඳන් හදාගන්නේ කියන එක. ඉතින් දිගටම මගේ channel එක බලන කට්ටිය නම් දන්නවා කොහොමද හදාගන්නේ කියන එක. හැබැයි මේ වෙනකොට ගොඩාක් පිරිසක් කියන ගොඩාක් සමාජිකයෝ සංඛ්‍යාවක් subscribers ලා සංඛ්‍යාවක් එකතු වෙලා ඉන්නවා මගේ channel එකත් එක්ක. අන්න ඒ කට්ටිය දැනුවත් කරන්න ඕන කියලා හිතුන හින්දායි අද මේ වීඩියෝ එක මම කරන්නේ. සරලව කිව්වොත් මගේ Real Start English channel එක පාවිච්චි කරලා කොහොමද ඉංග්‍රීසි කථනය මුලින් ඉඳන් සරලව හදාගන්නේ කියන එක. මේ දේ ගැන කලින් කියන්න ඕනේ YouTube එකේ තව ගොඩාක් ඉංග්‍රීසි උගන්වන channels තියෙනවා. ඒ කියන්නේ ඉංග්‍රීසි channels තියෙනවා ලංකාවේ ගුරුවරු කරන. ඉතින් ඒ වලට යන්න. මගේ channel එක විතරක් නෙමෙයි ඒ වලටත් යන ගොඩාක් කට්ටිය මගේ එක බලනවා වගේම ඒ channel උත් බලනවා මම දන්නවා ඒක. ඉතින් ඒක දිගටම කරන්න. අලුතෙන් එන channels බලන්න. ඒව කරන්න. මොකද ඒ වලින් අපිට ගොඩාක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. සරලවම කිව්වොත් මමත් ඒ හැම දෙයක්ම බලනවා. මොකද එහෙම බැලුවහම අපි නොදන්න දේවල් ගොඩාක් අපිට අල්ල ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි දන්න මේ පොඩි දෙයයි ඕන කෙනෙක් ඒ කියන්නේ හැම වෙලාවෙම කරන්න ඕන ඉගෙන ගන්න එක. මමත් බලන්නේ පොඩි කෙනෙක්ගෙන් හරි කමක් නැහැ මොන හරි දෙයක් ඉගෙන ගන්න. ඒක හැමෝම කරන්න. එක දෙයකට විතරක් සීමා වෙලා ඉන්න එපා. එක channel එකකට සීමා වෙලා ඉන්න එපා. පුළුවන් තරම් අනිත් channels බලන්න. යම් කිසි පොඩි හරි දෙයක් ඉගෙන ගන්න උත්සාහ කරන අලුත් දෙයක් ඉගෙන ගන්න උත්සාහ කරන්න. ඉතින් මම කියලා දෙන්නම් කොහොමද මේ මගේ Real Start English channel එක පාවිච්චි කරන්නේ ඉංග්‍රීසි කථනය හදාගන්න කියලා. මුලින්ම කියන්න මම මේ channel එක පටන් ගත්තේ 2018 ඒ කියන්නේ මුල් මාසවල මම වීඩියෝස් දෙකක් වගේ දාලා තියෙනවා. නමුත් මම මේක හරියටම පටන් ගත්තේ මේ වැඩේ හරියටම පටන් ගත්තේ 2018 දෙසැම්බර් 1 වෙනිදා පළවෙනි ලෙසන් එක දැම්මා. ලෙසන් එකේ ඒ කියන්නේ ඉන්ට්‍රොඩක්ෂන් එක හඳුන්වා දීම. මොකද්ද මම කරන්න යන්නේ කොහොමද ඉංග්‍රීසි උගන්වන්න යන්නේ. මේ වීඩියෝ එක දාලා තියෙන්නේ 2018 දෙසැම්බර් 1 වෙනිදා කාට හරි වුණා ටක් ගාලා මගේ channel එකට ගිහිල්ලා ඒකේ history එකට ඒ කියන්නේ වීඩියෝස් වල පල්ලෙහාට යන්න ඒ වීඩියෝ එක හම්බ වෙනවා එතකොට. අන්න එතන ඉඳන් මම අද වෙනකන් නවත්තන්නේ නැතුව වීඩියෝස් දාලා තියෙනවා. මග අරින්නේ නැතුව වීඩියෝස් දාලා තියෙනවා. ඉතින් ඔන්න ඔහොම තමයි මම මගේ channel එක පටන් ගත්තේ 2018 දෙසැම්බර් 1 වෙනිදා. ඉතින් කට්ටිය අහන දෙයක් තමයි මගේ channel එකෙත් එක වර්ගයේ වීඩියෝස් තියෙනවා. ඒ කියන්නේ ඉංග්‍රීසි කථනයට තමයි. ඒ කියන්නේ ඉංග්‍රීසි කථනයට අදාළ දේවල් තමයි. නමුත් මේකේ passive voice තියෙනවා, broken english කියලා තියෙනවා, telephone conversations කියලා තියෙන එක දේවල් තියෙනවලු. එහෙම තියෙනවා තමයි. ඉතින් ඒව මම හරියට playlist වලට දාලා තියෙන්නේ. නිකන් සරලවම කිව්වොත් folders වලට දාලා තියෙන්නේ. telephone conversations එක folder එකකට. තව broken english කියලා තව folder එකකට, passive voice කියලා තව folder එකකට, basic english lessons කියලා තව folder එකක්. ඉතින් එහෙම වර්ගීකරණය කරලා තියෙනවා. ඒ ලේසි වෙන්න. ඉතින් දැන් ඔය ටික පොඩ්ඩක් අමතක කරන්නකෝ. දැන් සරලම ප්‍රශ්නේ තමයි අපි කොතනින්ද පටන් ගන්න ඕනේ කියන එකනේ. කොතනින්ද පටන් ගන්න ඕනේ? දැන් මම කිව්වා 2018 දෙසැම්බර් 1 වෙනිදා තමයි මම first වීඩියෝ එක දැම්මේ කියලා. එතනින් එතකොට පටන් ගන්න ඕනේ. කෙනෙක්ට තියෙන ලොකුම ප්‍රශ්නේ අලුත් කෙනෙක්ට මෙහෙමයි. ඔක කරන්න මම උපදේශයක් දෙන්නම්. දැන් අලුතෙන් එකතු වෙන කෙනෙක් නම් ඔය තියෙන හැම පාඩමක්ම වටිනවා. ඒකේ ප්‍රශ්නයක් නැහැ. 100%ක්ම වටිනවා. නමුත් අලුතෙන් කෙනෙක් එකතු වෙනවා නම් මුලින්ම බලන්න ඕනේ ප්ලේලිස්ට් එකක් තියෙනවා. මගේ මල්ලිට ඉංග්‍රීසි උගන්වපු හැටි කියලා. දැන් මම ෆොටෝ එකක් දාන්නම් ඒකේ. අන්න එතනින් පටන් ගන්න. මගේ මල්ලිට ඉංග්‍රීසි උගන්වපු හැටි. මාසෙන් ඉංග්‍රීසි උගන්වපු හැටි කියලා. හරි. අන්න එතනින් පටන් ගන්න කියන හේතුව තමයි එතන හොඳ ස්ටාර්ට් එකක්. එතන හොඳ පටන් ගැනීමක්. මොකද ගොඩාක් කට්ටියට වෙලා තියෙන මේ ඉංග්‍රීසි පාඩම් ඉගෙනගෙන එපා වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේ ප්‍රායෝගිකව ඉගෙන ගන්න දෙයක් නැති වුනහම හරි ප්‍රශ්නයක්. නමුත් ඔය වීඩියෝ සීරීස් එකේ ඔය වීඩියෝ මාලාවේ මම කතා කරලා තියෙනවා කොහොමද මේ බැරිම කෙනෙක්ට ඉංග්‍රීසි උගන්වන්නේ, ඉංග්‍රීසි ඉගෙන ගන්න කොහොමද කියන එක. ඒක ප්‍රායෝගිකව ඒ වීඩියෝ සීරීස් එකේ තියෙනවා. හරියට තියෙනවා මල්ලි මගෙන් ඉගෙන ගන්නවා. එයාට මම කියලා දෙනවා. එයාට වර්ධිනවා. මේ හැම දෙයක්ම එයා අන්තිම වෙනකොට මේ මාසෙක ඔය යනකොට හොඳට කතා කරනවා කියන්නේ මේ සුද්දෙක් වගේ කතා කරනවා නෙමෙයි. නමුත් කොහොම හරි ගැට ගහගෙන බ්‍රෝකන් විදිහට කතා කරනවා. හරි? ඒක හැමෝටම පුළුවන්. මේ පන්ති ගියත් නැතත් අනිවාර්යෙන් ඕන කෙනෙක්ට ඒක කරගන්න පුළුවන් දෙයක්. ඔන්න ඔය දේ කරගෙන ඔයගොල්ලෝ පන්තියකට යනවා නම් හරි සාර්ථකයි වැඩේ. ඉතින් අන්න ඒකට උදව්වක් විදිහට තමයි මම මේ වීඩියෝ සීරීස් එක හැදුවේ. ඉතින් මගේ channel එකේ ඒ වීඩියෝ සීරීස් එක තියෙනවා මල්ලිට මාසෙන් ඉංග්‍රීසි උගන්වපු හැටි කියලා. මම දැන් උඩිනුත් දාන්න එතනටත් යන්න එතනින් ගිහිල්ලා ඒක බලන්න පුළුවන්. හරි. ඉතින් ඔතනින් පටන් ගන්න. ඔන්න ඔය ප්ලේලිස්ට් එකෙන් පටන් ගන්න. ඔය ෆෝල්ඩර් එකෙන් පටන් ගන්න. ඒක බැලුවම ඔයගොල්ලන්ට අයිඩියා එකක් එනවා.
අපි මෙන්න මෙහෙම කතා කරලා තමයි මේ මූලික දේවල් ටික ඉගෙන ගන්න ඕනේ. මේ මූලික දේවල් කියන්නේ මූලික ග්‍රැමර්වත් අර බේසික් ග්‍රැමර්වත් එහෙම නෙමෙයි. ඉංග්‍රීසි වලට බහින්න මෙන්න මේ දේවල් ටික තමයි අපි කරන්න ඕනේ. ඉංග්‍රීසි කථනය ඉගෙන ගන්න මෙන්න මේ දේවල් ටික ගැට ගහගෙන කතා කරාම හරි කියන එක ඔය වීඩියෝස් ටික බලුවම තේරෙනවා. අන්න ඔය ටික බැලුවට පස්සේ ඔය ටික බලලා නිකන් ඉන්න බෑ. ඔය පුරුදු වෙන්න. මාසයක් අරගෙන මාසයක් දෙකක් අරගෙන ඔය ටික බලලා හොඳට පුරුදු වෙන්න ඔය තියෙන විදියට මම කියන දේවල් හොඳට ඔලුවට දාගෙන ඔවත් කට ඇරලා කතා කරන්න. අන්න ඒ ටික කරාට පස්සේ ඔයාට පුළුවන් ආපහුවර 2018 මම පටන් ගත්ත තැන ඉඳන් බලාගෙන එන්න පිළිවෙලට. මේ වීඩියෝස් වල මම කියනවා කොහොමද කරන්න ඕනේ. මොනවද කරන්න ඕනේ නැත්තේ කියන එක. ඉතින් ඒ ටික බලාගෙන එන්න. ඊට පස්සේ ඒවල මම උගන්වන්නේ සාමාන්‍යයෙන් කොහොමද වාක්‍යයක් හදන්නේ, වාක්‍යයක් කියන්නේ කොහොමද, ඒ කියන්නේ කාගෙන් හරි ප්‍රශ්නයක් අහන්නේ කොහොමද, ඒ වගේ ගොඩාක් දේවල් තියෙනවා. ඊට පස්සේ මම තව ෆෝල්ඩර් එකක් තියෙනවා ටෙලිෆෝන් කන්වර්සේෂන්ස් කියලා. ඒකට යන්න කලින් තව එකක් තියෙනවා බ්‍රෝකන් ඉංග්ලිෂ් කියලා. බ්‍රෝකන් ඉංග්ලිෂ් පාඩම් මාලාව කියලා පාඩම් ටිකක් තියෙනවා. පාඩම් 9ක් විතර. ඒකට යන්න. ඒකේ කියලා දෙනවා මම ඕනම දෙයක් ගැන කොහොමද ඔයා දන්න ඉංග්‍රීසියෙන්, ඒ කියන්නේ කැඩිච්ච ඉංග්‍රීසියෙන් කතා කරන්න කියන එක. මොකද ගොඩාක් කට්ටිය මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න යනවා මේ එකපාරට මේ ඉංග්‍රීසි ටික හොඳට සුද්දෙක් වගේ ප්‍රොෆෙෂනල් විදිහට කතා කරන්න පුළුවන් වෙයි කියලා. එහෙම වෙන්නේ නැහැ. අපි මුලින්ම try කරන්න ඕනේ වැරදි කතා කරන්න. ඒ කියන්නේ මේ කැඩිච්ච ඉංග්‍රීසියෙන් කතා කරන්න පුරුදු වෙන්න ඕනේ. මොකද ගොඩාක් වෙලාවට මම දැකලා තියෙනවා කවුරු හරි ඉංග්‍රීසියෙන් කතා කරනකොට hina වෙනවා. ඒ කියන්නේ වැරදි තියෙනවා. එහෙම නෙමෙයි. කවුරු වුණත් ඉගෙන ගන්න වැරදි. ඒක ඉතින් අපි පටන් ගන්න ඕනේ. ඉතින් ඒකට මේ වැඩේට බහින්න ඕනේ. අන්න ඒකට උදව්වක් විදිහට මම වෙනම ප්ලේලිස්ට් එකක් තියෙනවා බ්‍රෝකන් ඉංග්ලිෂ් කතා කරමු කියලා. බ්‍රෝකන් ඉංග්ලිෂ් ඉගෙන ගමු කියලා. ඉතින් ඒකෙත් පාඩම් ටිකක් තියෙනවා. ඒක බලන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඔය ටික කරන් ආවට පස්සේ ටෙලිෆෝන් එකකින් කොහොමද ඉංග්ලිෂ් කතා කරන්නේ? ටෙලිෆෝන් එක හරහා. ඒ කියන්නේ අපි කාට හරි කෝල් එකක් දීලා ඉංග්ලිෂ් වලින් කතා කරන්නේ කොහොමද? ඒ කියන්නේ සරලවම කිව්වොත් ටෙලිෆෝන් කන්වර්සේෂන්ස්. හරි? ඒ කියන්නේ ඉංග්ලිෂ් වලින් ටෙලිෆෝන් එකකින් කතා කරන හැටි. ඉතින් ඒකෙදි ඒ පාඩමේදී මේ ටෙලිෆෝන් එකකින්ම කියලා දෙයක් නැහැ. ඒ ටික ඉගෙන ගත්තාම සාමාන්‍යයෙන් නිකන් වුණත් ඒ ඉංග්ලිෂ් පාවිච්චි කරලා කතා කරන්න පුළුවන්. ඒ උගන්වන සෙන්ටෙන්සස් වෙන්න පුළුවන්. ඒ උගන්වන වචන වෙන්න පුළුවන්. සාමාන්‍ය ජීවිතේදීත් පාවිච්චි කරන්න පුළුවන්. තේරුණාද? ඉතින් ඔන්න ඔය දේවල් උගන්වලා තියෙනවා. ඊට පස්සේ තව පාඩම් මාලාවක් මම කරලා තියෙනවා පැසිව් වොයිස් සම්බන්ධයෙන්. මොකද දැන් මේ දවස් ටිකෙත් කරන් යන්නේ දැන් ගිය සතියේත් මම ස්පෙෂල් වීඩියෝ එකක් අරන් ආවේ මේ පන්ති යන්නම ඕනද ඉංග්‍රීසි හදාගන්න කියන එක සම්බන්ධයෙන් කතා කළේ. ඊට කලින් සතිවල මම දිගටම කතා කරන් ආවේ මේ පැසිව් වොයිස් සම්බන්ධයෙන්. පැසිව් වොයිස් පාවිච්චි කරලා කොහොමද ඉංග්‍රීසි හදාගන්නේ කියන එක. දැන් මේ ඉංග්‍රීසි වලට මුලින්ම එන කෙනෙක් නම් මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න මුලින්ම වැඩේට එන්ට වෙන කෙනෙක් නම් ඇත්තට මේ පැසිව් වොයිස් ගැන හිතන්න යන්න එපා. ඉංග්‍රීසි ටිකක් යම් දුරකට ඉගෙනගෙන ආවහම ඕගොල්ලන්ට පැසිව් වොයිස් පාවිච්චි කරන දේ ගැන ඉගෙන ගන්න අවශ්‍ය වෙනවා. ඒක දැනගන්න වෙනවා. හරි සරලයි මේවා. ලොකුවට හිතන්න එපා. මේවා හරි සරලයි. හැබැයි පිළිවෙලට කරන් එන්න. මොකද ඉංග්‍රීසි කිසිම දෙයක් බැරුව එකපාරට ඇවිල්ලා මේ පැසිව් වොයිස් ඉගෙන ගන්න ගියොත් මේ දේ එපා වෙලා යනවා. ඒකයි මම කියන්නේ මුලින්ම අර බ්‍රෝකන් විදියට පටන් ගන්න. හරි? තමන්ගේ ඇඟේ තියෙන yes no කියන වචන දෙක හරි කමන්නේ දදා ප්‍රැක්ටිස් කරන්න. නැතුව මේ වෙන බර දේවල් ඉගෙන ගන්න යන්න එපා. හරි? ඉතින් අන්න ඒකයි මම මේ සරලවම පැහැදිලි කරේ කොහොමද මගේ channel එකෙන් ඉංග්‍රීසි ටික හදාගන්නේ කියන එක. ඉතින් මගේ channel එක වගේම මගේ නංගි කරන channel එකක් තියෙනවා Real Start Pro කියන අපි දෙන්නම එකට කරන්නේ. ඉතින් ඒ channel එකට ගිහිල්ලා Tamanට ඉංග්‍රීසි කථනය හරියට හදාගන්න පුළුවන්. ඒ channel එකෙත් ඔය මම කිව්ව විදිහට playlist හදලා තියෙනවා. folders වගේ හදලා තියෙනවා මගේ නංගිත්. මගේ නංගි channel එක පොඩි දරුවන්ට ගොඩක් ගැලපෙනවා. ඒ වගේම වැඩිහිටියන්ට ගැලපෙනවා. මගේ channel එක වගේම ගොඩාක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. ගොඩක් වැඩිහිටි කට්ටිය මට කතා කරනවා අනේ අපිට වීඩියෝස් ටික පිළිවෙලට හොයාගන්න බෑ. අන්න එහෙම කියලා. ඉතින් ඒකෙදි මෙහෙමයි. ඒක YouTube එක චුට්ටක් පාවිච්චි කරන්න හරියට ඉගෙන ගත්තාම ඒක සරල දෙයක්. තමන්ගේ දරුවෙක්ගෙන් හරි ඒ සම්බන්ධයෙන් දන්න කෙනෙක්ගෙන් අහන්න ඒක දැනගන්න පුළුවන් අහලා කොහොමද YouTube එක හරියට පාවිච්චි කරන්න කියලා. channel එකකට කොහොමද යන්නේ? ඒකට ගිහිල්ලා ප්ලේලිස්ට් එකකට යන්නේ කොහොමද? ඒ වීඩියෝ එකකට යන්නේ කොහොමද? වීඩියෝ එකක් හොයාගන්නේ කොහොමද? ඒ දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඒවා හරි සරලයි. ඉතින් අර වැඩිහිටි කට්ටියට ඒක චුට්ටක් අමාරුයිනේ. සාමාන්‍ය දරුවෙක්ට සාමාන්‍ය ඉන්ටර්නෙට් එකත් එක්ක ඉන්න කෙනෙක්ට ඔබ සරල දේවල් හරි සරල දේවල් නේ. ඉතින් අර වැඩිහිටි කට්ටියට ගොඩාක් කට්ටියට අර ස්මාර්ට්ෆෝන් පාවිච්චි කරන්න අපහසුයි. ඒ ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒවා තියෙනවා. ඉතින් වැඩිහිටි කට්ටියට මම කියන්නේ
ඒක චුට්ටක් කාගෙන් හරි අහගන්න. ඒ කියන්නේ කවුරු හරි ඒ සම්බන්ධයෙන් දන්න ඔය දරුවෝ ඉන්නවා. දරුවෙක්ගෙන් උදව්වක් ගන්න. එතකොට ඒකේ ප්‍රශ්නයක් නැති වෙනවා. මේ channel එකක් පාවිච්චි කරන්නේ කොහොමද? මේ playlist එකකට යන්නේ කොහොමද? ඒ හැම දෙයක්ම ඉගෙන ගන්න පුළුවන් සරලව. තේරුණා නේද? ඉතින් ඔය මතක් කිරීම කලේ මගේ ආදරණීය වැඩිහිටියන්ට ගොඩාක් කට්ටිය channel එක බලනවා ස්තුති. කතා කරනවා, සුබ පතනවා, ගොඩක් දේවල් කරනවා. ඉතින් ඒ වගේම මට ඕන දේ තමයි මේ channel එක බලලා පුළුවන් තරම් ඉංග්‍රීසි හදා ගන්න එක. තේරුණාද? ඒ කියන්නේ දවසක මාත් එක්ක ඉංග්‍රීසියෙන් කතා ගොඩාක් කට්ටිය ඉන්නවා. කෝල් එක ගත්ත ගමන් ඉංග්‍රීසියෙන් කතා කරන්නේ මාත් එක්ක. හරි සතුටුයි. හරි සතුටුයි. ඉතින් ඒ වගේ ඉංග්‍රීසි වලින් කතා කරන එක ගැන. මොකද දැන් මාත් පන්ති කරන ගුරුවරයෙක් කියන උපකාරක පන්ති කරනවා. ඉංග්‍රීසි ඒ කියන්නේ කථනය සම්බන්ධයෙන් කියන්නේ ඉංග්‍රීසි කථනය මුලින් නම් හදනවා. ඉතින් ඒකින්ද මම කියලා තියෙන්නේත් ඔගොල්ලෝ ඉංග්‍රීසි පන්තිකට යන්න කලින් ගුරුවරයාට මුලින්ම ඉංග්‍රීසි පුළුවන්ද කියලා බලන්න. නිකන් බොරුවට හරි ඔයගොල්ලෝගේ ගෙදර කෙනෙක්ට ඉංග්‍රීසි පුළුවන් නම් එයාව දාලා පොඩ්ඩක් ගුරුවරයව ටෙස්ට් කරලා බලන්න මුලින්ම පුළුවන්ද කියලා. මොකද නැත්තම් ගුරුවරයාට මෙලෝ දෙයක් බැරුව ගුරුවරයෙක්ගෙන් ඒ වගේ ගුරුවරයෙක්ගෙන් ඔයගොල්ලෝ ඉගෙන ගත්තොත් නේ අන්න ඒකයි. කාට වුණත් එහෙම කරන්න කිසි ගැටලුවක් නැහැ. ඉතින් මම කියන්නේ මට වුණත් කතා කරනකොට ඉංග්‍රීසියෙන් කතා කරන්න. බලන්න මටත් ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන්ද? හරි? අන්න එහෙම බලලා තමයි ඉංග්‍රීසි පන්ති එන්න ඕනේ. ඉංග්‍රීසි පන්ති එන්න ඕනේ. නැතුව යන්නම් වාලේ යන්න එපා. මම ගිය සතියේ ඒ සම්බන්ධයෙන් පොඩ්ඩක් මතක් කරා. ඉතින් මම හිතනවා අද මම මේ කියලා දුන්න සරල දේවල් මේවා මේ සාමාන්‍යයෙන් අර කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ මොකද්ද මේ වීඩියෝ එකක්ද මේවා හරි සරල දෙයක් මේ මොකද්ද මේ මෙයා කියලා දුන්නේ කියලා. නෑ. මේක කෙනෙක්ට ලේසි වුණාට ගොඩාක් වැඩිහිටි කට්ටියට තාම මේ YouTube එක උනත් පාවිච්චි කරන්න අමාරුයි. ඒ හැකියාව නැහැ. ඉතින් මම ඒකයි සරලවම පොඩ්ඩක් පැහැදිලි කළේ. මෙහෙම ප්ලේලිස්ට් තියෙනවා. මෙහෙම ෆෝල්ඩර් කරලා තියෙනවා. මේ වලට යන්න, මේ වලින් පිළිවෙලට හදාගන්න පුළුවන් කියලා. මොකද ගොඩාක් කට්ටිය මට කතා කරලා කියන දෙයක් තමයි මම 2018 දාපු වීඩියෝස් වලින් පටන් ගත්තා. ඒ ටික මෙහෙම බලාගෙන එනවා කියලා. ඒක ගැටලුවක් නැහැ. නමුත් තව සාර්ථක කරගන්න පුළුවන් විදිය තමයි අර මම කිව්වේ මම මල්ලිට ඉංග්‍රීසි උගන්වපු හැටි කියන පාඩම් මාලාවෙන් පටන් ගන්න කියන එක. තව සමහරක් කට්ටිය හිතනවා දැන් අලුතෙන් දානකොට අර පරණ ඒවා වැඩක් නැද්ද? ඒවා ඒ කියන්නේ ඒව ඉගෙන ගත්තට තේරුමක් නැද්ද? සමහර කට්ටිය හිතන ඒවා ඩිලීට් කරයිද? නෑ එහෙම කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඒ පාඩම් හැමදේම දාන්නේ වගකීමෙන්. හරි? නැතුව ඒ ටික එහෙම කරන්න කියලා දැන් වෙනකොට කිව්වොත් එහෙම මම ඒව කරන්න එපා මේව කරන්න කියලා සාධාරණ නැහැ. කිසිම ඒ ක්වොලිටි එකක් නැහැ නේ. කරන්න ඕනේ මේ හැම දෙයක්ම ඉගෙන ගන්න. මේ හැම දෙයක්ම වටින දේවල්. හරි? නමුත් පිළිවෙලට ඉගෙන ගන්න. තේරුණානේ? ඉතින් මම හිතනවා අද කියලා දුන්න දේවල් හොඳට මොළුවට යන්න ඇති. යම් කිසි පොඩි හරි දෙයක් ඉගෙන ගත්ත කියලා මම හිතනවා. මොනවා හරි මේ සම්බන්ධයෙන් අහගන්න දෙයක් තිබ්බොත් මට සඳුදා හරි අඟහරුවාදා හරි උදේ 11යි දවල් 1යි අතර කෝල් එකක් දෙන්න. මම දන්න දේවල් කියලා දෙන්න. එහෙනම් ඊළඟ සතියේ මම අලුත් පාඩමක් කියලා දෙන්නම් පැසිව් වොයිස් සම්බන්ධයෙන්. ඉතින් ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ. හැමෝටම ආයිබෝවන්.